නන්දා පුතා තාම ගෙදර ආවේ නෑ නේ. ඔයා කොහෙ ගිහින්ද වන්ද අර කොල්ලොත් එක්ක බොණ්ඩවත් ගියත් දන්නේ නෑ පරයා. කෝල් එකක් අරන් බලමුකෝ ඕකට. ආ සුමහිරි පානේ පදමට ගහලා. ආ කවුද යකෝ කෝල් ගන්නෙ? මොකාද යකෝ කෝල් ගන්නෙ? હેලා මොකාද යකෝ කතා කරන එක? ඈ હેලෝ ඇයි උඹට කටහඬින් අඳුර ගන්න බෑද? ඈ ඈ යකෝ කටහඬින් අඳුර ගන්න උඹ හිතුවද උඹ ජෝතිපාල කියලා ඈ? යකෝ කටහඬින් අඳුර ගන්න බෑ. ආ උඹ අදත් බොන්න ගියා නේ පරයා කොහොම හරි. තෝ වරෙන්කෝ අද ගෙදර ඈ දෙන්නම් තොට අද සම්බෝයි. පොඩිත් එක්කම දෙනවා අද. ඈ තාත්තේ මං බිව්වේ නෑ තාත්තේ. පෙම් සිත.